දේවදත්තයන් කියලා කියන්නේ උන්වහන්සේ සංසාරේ මහ ගොඩක් පින් කරලා තියෙන කෙනෙක්. සමහර වෙලාවට ද්වේෂසිතක් මුසු කරගෙන දේවදත්තයා වාගේ කියලා අපි අගෞරව සහිතව කතා කරන අවස්ථා එහෙම. නමුත් දේවදත්තයා දේවදත්තයා කියලා අගෞරව සහිතව කතා කරන්න අපිට කොහොමවත් සුදුසුකමක් නෑ. හේතුව තමයි අපි වගේ නෙමෙයි මහා කල්ප අසංඛ්‍ය 2.1 සංසාරේ මොකක් සඳහා පාරමිතා පිරුවද? පසේ බුදු බව සඳහා පාරමිතා පුරලයි තියෙන්නේ. ඒ තරම් මහා පුණ්‍යවන්තයි. නමුත් භාග්‍යවතුන් වහන්සේට මේ තරම් අපරාධ කරන බවත් භාග්‍යවතුන් වහන්සේ දන්නවා. ඒ දැන දැන පැවිදි කළේ බුදුරජාණන් වහන්සේම දේශනා කරනවා අල ගලක් පෙරලලා භාග්‍යවතුන් වහන්සේගේ ශරීරයේ එයින් නැගිච්ච ගල් පතුරක් වැදිලා ලෝහිත උප්පාදක කර්මය සිද්ධ කරගත්තා. පළවෙනි ආනන්තරීය පාප කර්මය. නමුත් මේ කර්මයේ ගිහි ගෙදර ඉඳලා කරගත්තා නම් මේ වාගේ දේවල් බුදුරජාණන් වහන්සේම දේශනා කරනවා අනාගතයේ පසේ බුද්ධත්වයේ පතා සම්පූර්ණ කරලා තියෙන පාරමිතාව නිෂ්ඵල වෙනවා එහෙම වුණා නම් කියලා. පැවිදි කරපු නිසා පව් කළා. නමුත් හුඟක් පරිස්සමට පව් කළා. ගිහි කෙනෙක් වාගේ නිදහසේ පව් කළේ නෑ, පරිස්සම් වෙලා පව් කළා. සමහර පව් හොරෙන් හොරෙන් කරන්න සිද්ධ වුණා. ඉතින් ඒ නිසා පවේ ශක්තිය ටිකක් අඩු වෙනවා. අනිත් කාරණාව තමයි පින්නතුනේ අවීචියට ඇදගෙන යන වෙලාවේ බුදුරජාණන් වහන්සේගේ අනන්ත ගුණ සිහිපත් කර කර බුදුන් සරණ ගියා. ඔන්න ඔය වෙලාවේ බුදුන් සරණ යන එකත් දේවදත්තයන් පැවිදි කරන්න එක හේතුවක්.